හෙලෝ මචන්ලා, ඉතින් කොහොමද අද ගෙනල්ලා තියෙන? ඉතින් ඔයාලට ඇවිදිලා සල්ලි හොයන්න කැමති කට්ටියට ඉතින් ඇවිදින ගමන් ඔයාලට සල්ලි හොයන්න ඕන නම් මෙන්න සුපිරි ඇප් එකක් තියෙනවා. මේකේ මම සල්ලි හොයලා තියෙනවා. ඔයාලා බලන්න පුළුවන්, මං ඔයාලට පෙන්නන්නම්. මම මේ ගැන වීඩියෝ එකක් ඉස්සර කලින් දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒකත් බලන්න පුළුවන්. මං දැන් මේ එතකොට ඒ දවස්වල මං හොයලා තිබ්බේ නෑ එච්චර ඩොලර් එකක් වගේ සාමාන්‍යයෙන් පොඩි ගාණක් තමයි දැන් මං හොයලා තියෙන්නේ. ඉතින් ඒ දවස්වල මං සත ගාණක් තමයි හොයලා තිබ්බේ. ඔයාලට මං පෙන්නන්න මං මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් අපි යන් අපි වීඩියෝ එකට. ඉතින් අපි මේකට යන්න ඕන. අපි මේ මුනි කියන මේ ඇප් එක මේක අපිට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මං ඔයාලට පහළ දාන්නම් ලින්ක් එක. ඔයාලා ඒකෙන් ගිහලා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මේක අපි ඇවිදිනකොට තමයි අපිට මේක ගෙවන්නේ. ඉතින් මේ තියෙන මේක පොයින්ට් අනම්මනම් තියෙන මේ එකතු කරගන්න. මෙන්න මේ විදිහට කරන්න තියෙන්නේ. මේ පොයින්ට් 25යි අපි ඇවිදිනකොට මේකෙන් පොයින්ට් ගණක් අපිට එකතු වෙනවා. දැන් මේ තාම මේ පිරিলা නෑ. මේ කම්ප්ලීට් වුණාම අපිට මේකත් ක්ලේම් කරගන්න පුළුවන්. මෙතන උඩ එකතු වෙනවා කොයින් ගාණක්. දැන් තියෙනවා මේකේ 12355ක් තියෙනවා මගේ. මෙතන සාමාන්‍යයෙන් දවසට ඇඩ් දෙකක් ප්ලේ කරන්න තියෙනවා. මේ ඇඩ් දෙක ප්ලේ කරන්න ඕන. මං දැන් ඒක ප්ලේ කරලා තියෙනවා ඔයාලට පෙන්නන්න. මං ඒක ප්ලේ කරලා තියෙන්නේ. ඉතින් මේකෙන් ඇත්තටම ඇවිදින ගමන් අපිට මේ එකපාර ලක්ෂ ගණන් කෝටි ගණන් හොයන්න බෑ. සාමාන්‍යයෙන් අපි නිකන් ඉන්න ගමන් එදිනෙදා වැඩ කරන ගමන් නිකන් ඇප් එකට ලොග් වෙලා ඔයාලට මේ කොයින් ටික ක්ලේම් කරන්න තියෙන. ඊට පස්සේ ටිකෙන් ටික ටිකෙන් ටික ටිකෙන් ටික දවස් ගානේ අපිට මේකෙන් කොයින් වලින් ඩොලර් එකතු වෙනවා. ඉතින් මං ඔයාලට පෙන්නන්නම් ඔයාලා ඩොලර් එකතු වෙලා තියෙන ගාන. මේ තියෙන ඩොලර් එකයි සත විසි හතරක් එකතු වෙලා තියෙනවා. අපිට මේක ගන්න පුළුවන් අපි PayPal account එක හරහා තමයි අපිට මේකේ මුදල් withdrawal එක ගන්න ඕන. මේ withdrawal එක අඩුම ගන්න පුළුවන් ඩොලර් 10, ඩොලර් 25, ඩොලර් 50, ඩොලර් 100, 200. ඉතින් අපිට එහෙම ගත්ත හැකි withdrawal එක. ඉතින් මං ඔයාලට withdrawal එක ගන්න එකත් මං ඉස්සරහට මං එකතු කරගෙන ඊට පස්සේ ඔයාලට පෙන්නන්නම් withdrawal එක ගන්නේ කොහොමද කියලා. මේ PayPal account එක ඕන. PayPal account එකට තමයි මේක අපි සල්ලි ගන්න ඕන. ඊට පස්සේ බැංකුවට අපි ගන්න ඕන. ඉතින් එහෙම තමයි මේක කරන්න තියෙන්නේ. ඔයාලා try කරලා බලන්න. ඔයාලට පුළුවන් මේකෙත් ගේමක් ගා ගන්න ෂේප් එකේ. ඉතින් එකපාර ලක්ෂ ගණන් හොයන්න බෑ. පොඩි පොඩි ගාණක් චුට්ට චුට්ට අපිට එකතු කරගන්න පුළුවන්. ඉතින් හොඳයි. ඉතින් මේ එක එක තියෙනවා මේ දවස ගානේ කොයින් එකතු වෙන ඒවා. අපිට මේවා ක්ලේම් කරගන්න තියෙන මෙතනක් තියෙනවා. ඉතින් අපිට මේකේ ෆ්‍රෙන්ඩ්ලා අරගෙන ෆ්‍රෙන්ඩ්ලා හරහත් අපිට මුදල් අර්න් කරන්න පුළුවන්. දැන් මං ඒ ෆ්‍රෙන්ඩ්ලා හරහා මුදල් අර්න් කරලා තියෙනවා සත හතක්. ඉතින් ඔයාලට පුළුවන් ඒ විදිහට කරගන්න. මම මේකේ ලින්ක් එක දාලා තියන්නම් පල්ලෙහා. ඔයාලා ඩවුන්ලෝඩ් කරලා ගේමක් ගහලා බලන්න හිමීට හිමීට. එකපාර සල්ලි හොයන්න බෑ. පොඩ පොඩ එකතු කරලා නිකන් ඉන්න ගමන් දවස ගානේ ඇප් එකට ලොග් වෙන ගමන් ඔයාලා මේ එකතු කරගන්න. සතෙන් සතේ තමයි ඉතින් එකතු කරගන්න තියෙන්නේ. එකපාර සල්ලි හොයන්න බෑ. ඒත් ඇත්ත කියන්න බෑ. ඒකත් හොඳ මේ ඇප් එකක්. ඉතින් ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක එයාට ලින්ක් එක දාලා තියන්නම්. එහෙනම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මේ වගේ වීඩියෝ බලන්න හැමදාම එකතු වෙලා ඉන්න. එහෙනම් කොල්ලෝ අපි ගියා.